ඉතින් කොහොමද ඔයාලට මොකෝ වෙන්නේ? කාලද බීලද මේ දවස්වල වැස්ස හින්දා කට්ටියට එක පැත්තකට නා යන එක පැත්තකට ගම් වතුර නේද? නා යනවා. යටින් කමෙන්ට් එකක් දාන්න ගම් වතුර හරි නාය හරි යනවා. ඉතින් අද අපි ගහන්න යන්නේ BR පාරක්. සෝලෝ. සෝලෝ BR පාරක් ගහන්න යන්නේ. ඇකවුන්ට් එක නම් බොට් තමයි එහෙම කියලා ඉතින් හලන්න එපා. හරි. දැන් ඇවිල්ලා අද බදාදානේ. අද බදාදා. බදාදා 5:15යි දැන්. අපි වීඩියෝ එකක් කරනවා පැය භාගයක් පැයක් විතර. යන්නේ නං. ස්කිල් හරි ඔක්කොම හරිනේ. කොල්ලෙක් එනවා කිව්වා නෑ තාම. බිල්ඩර්සුත් ඇවිල්ලා. මම ඇකවුන්ට් එකක් තිබ්බා ඒක ඉස්සුවා මේ අර VPN දාලා ඉස්සුවා කියලා. ඒ හින්දා උස්සන මම මේක නම් බයින්ඩ් කරලා මේක Facebook bind කරලා ඔක්කොම කරලා තියෙනවා. ඒ හින්දා නම් අවුලක් නෑ. ඔන්න ගියා. වැඩේ කියන්නේ මං CS වලවත් හෙරොයික් ගහන්න නැතුව බලන්නේ මේ මේවා. මාස්ටර් ගහන්න. මාස්ටර් එකේ අර හම්බෙන මේ බැනර් එක තියෙන්නේ. ඒ කියන්නේ නිකන් කෑලි හෙලවෙනවා චලනය වෙනවා. අනිත් ඒ චලනය රංග චලනය වෙනවා. ඒක මං ඒක ගන්න තමයි මේ CS වල නැත්තම් මං මාස්ටර් ගහනවා. මේ වූකෝන්ගේ ස්කිල් එක නම් මරු හොඳේ. මාරම වාසි ඒක. අපි මං ඉතින් ස්කිල් මාරු කරලා ඉතින් මං තව වීඩියෝ එකක් මේ දවස්වල සෙම පිම්බිරිස්සාවයි උනායි ගණන් ගන්න එපා. සුදු වුණා ගියා. මං ඉස්සරහට කියනවා මේ ප්‍රොක්සියක් VIP ප්‍රොක්සියක් හදන හැටි කියනවා. ඔයාලත් බලන්න, ඒ කියන්නේ ඒක ඕනේද නැත්තම් 4 vs 4 headshot only එකක් ඕනේද කියලා මට කියන්න. මම මේ ඒක බලලා ඔයාලා කමෙන්ට් වැඩිම කමෙන්ට් තියන එකට කමෙන්ට් එකේ ලයික් ගානක් තියන එක තමයි මම ඒක ගෙන්නේ. ඉතින් ඔයාලට ගිව් අවේ ඕනි නම් මේ කියන්න වීක්ලි එලිට් එකක් හරි වීක්ලි එකක් හරි දාලා දෙනවා. මේ වීඩියෝ එකට 1K ගැහුවොත් කමෙන්ට් දාපු ඔක්කොටම වීක්ලි එලිට් ගානේ දාලා දෙනවා. ඒක ලයික් 500 හරි ගැහුවොත් ඔව් ලොකු සුභාරංචියක් කියන්න තියෙනවා. මේ සබ්ලා සබ්ස්ක්‍රයිබ් ලා ඔයාලා සබ්ස්ක්‍රයිබ් ලා මං කියන්නේ ඔයාලා 1K කරොත් ඒ කියන්නේ මගේ මූ වීඩියෝ මුලින් ඉඳන් බලන හැමෝටම මං ගානේ වීක්ලි එකකුයි මන්ත්ලි එකකුයි දාලා දෙනවා. අලුතෙන් සෙට් වෙන අයට. අයියෝ මට සෝලු ගුණ දැන් නම් මට මේ අප්ඩේට් හින්දා ටිකක් එපා වෙලා ඉන්නේ. අන්න ආවු එකට ගැව්වා. අයියෝ කොටු වෙලා නේ. මෙහෙට යන්නත් බෑ. අර පුටුව දැක්කෙත් එනිමි වගේ. ගරීනත් පිස්සු කෙළි නානේ අනේ. උයි අයියෝ ඌ දැක්කේ නෑ ඔයි. අමු සක්කිලි. අනේ රන් කියලා දාන්න. Let's go. Go game. ඇත්තම කිව්වොත් මං මගේ එඩිටින් නම් අවුල්. මං ළඟදී තමයි YouTube එක මම YouTube channel එක පටන් ගන්නවා කියන කම්පියුටර් මම ලයිව් වෙන්න කියලා මම PC එක තියෙන කාලේ කරා මං PC build එකකුත් කරා. ඒ ඉතින් ඒක දාලා මේකත් තියෙද්දි අන්තිමේදී ඉතින් PC එකට කෙල වුණා. ආ ඇවිළුණා වගේ PC එක. ගින්දර දාගෙන ගියා පුක් ගෑ එක පාරට ගගා ඉද්දි. හිට් වෙලා. ඊට පස්සේ තමයි මං ආයෙත් PC build එකක් ගෙනාවේ.. ඒක නම් මට ගියා 60,000යි. 65,000 65,000. මං අඳුරන කොල්ලෙක් ඉඳ 60,000ට. ඔයාලටත් කරගන්න ඕන නම් කොරොනෑගල PC මේ කම්පියුටර් මොබයිල් එකට ඇවිල්ලා මේවා කරගන්න. මාරම හොඳයි. මාරම ඩිස්කවුන්ට් එකක් කරෙයි. මේ ඕන එකක් දාලා දෙනවා එයාලා. ඔයාලට ඕන නම් එතනට ඇවිල්ලා කරගන්න. මේ එච්චර තමයි කියන්න තියෙන්නේ. අඩෝ මට මං ආ ඊළඟට අර ධනුක අයියා ධනුක FF හදුවේ අර පන්සල රුවන්වැලි මහා සෑයේ. අන්න ඒකට මං යනවා. ඒකට ගිහිල්ලත් වීඩියෝ එකක් දානවා. අනේ මේ මං ෆ්‍රී ෆයර් වීඩියෝ විතරක් නෙමෙයි දාන්නේ. ඒකත් මේ එක තියාගන්න. PC video නෙමෙයි, මයින්ක්‍රාෆ්ට් දානවා. රොබ්ලොක්ස් දානවා. තව RE දෙයක් තියෙනවා, ඒක දානවා. අර අර ඇලන් KSL දාන්නේ. ආන් කට්ට කයිරා ටිකක් බුඩයා. අන්න අර හෙට ටිකක් බහිනවා. කොහෙද ඉන්නේ එනිමි? ෆෝන් එක නම් දෙතරනවා ඩින් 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 ගාලා. පල්ලෙහාට යන්නත් බෑ ඒකෙන්. ආන් හાર્ට් එක ගහනවා. අර වදින්නේ. ඔක්කොම ඒ මොකෑ වුනේ? මේ ගෝත කෙල්ල. අපි සැලෙන්නේ හතරක් නැංගා. හරියන්නේ එකක් කෑවොත් එකක් බහිනවා. අඩෝ ඉස්සෙල්ලා එක බූයා ගැහුවා සිරාවට. මේකට මිටිය දාලා යන්න ඕන. මේ ඔකුස්සගෙන් එන ස්කිල් එක මොකක්ද නෑ? ඉක්මනට බහිනවද නැත්තම් අර ස්කේට් බෝඩ් එක යද්දි ගොඩක් දුර යනවද? අනේ යන්ද. මං අර බැනර් එක ගියා මේකට. මට ඒකට තව තව දෙයක් තියෙනවා. මේ තියෙන්නේ. මාරයි ඈ, ඒක නම් පට්ට ලස්සනක් තියෙන්නේ. මේකත් එimhe ඒක එච්චර පේන්නේ නෑ ඒක. පට්ට ලස්සනයි ඕක. මං ඒක ගන්නවා. CS එක දැක්කොත් ඔයාලට කොක්කෙනුත් එනවා. ගණන් ගන්න එපා, ඔහොම තමයි ඉතින් කොල්ලෝනේ බං. අනේ ආතල් එකක් දාලා චිල් එකේ ඉන්නවා. අඩෝ SLMR Nicko බං. මේ මූත් හොඳයි ඈ. ප්‍රයිම් 7 6 කොහොමද නැත්තම් ප්‍රයිම් යන්නේ නැද්ද ඔය? ගිල්ඩ් එක නම් 7. මාර වැඩෙක් මුන් ඈ. ගහනවා CS වල මං CS තමයි ගහන්නේ. CS sub කරනවා. මොකෙත් මං හිතන්නේ YouTube channel එකක් ඇති මට සබ් පාරක් දාලා දෙන්න. මගේ මෙතන ඉන්න බයකට බය මං කියලා දෙන්නේ මේ මෙයා සබ් පාරක් දාන්න කියලා. ආනෝ ඔයාලට හෙට වීඩියෝ එකක් දානවා හෙට හවස 6ට විතර. ඒකට මේ ඔයාලට මොන වගේ එකක්ද ඕනේ? ඒ කියන්නේ මං ගේම් තුනක් කියන්නම්. ඔයාලා වැඩිම කමෙන්ට් දාන එකට තමයි මේ ගේම් එක. හෙට හරි අනිද්දා හරි ඉන් අනිද්දා හරි ඔයාලා කමෙන්ට් දැසට වැඩිම කමෙන්ට් එකට ලයික් වැඩිම තියෙන කමෙන්ට් එකට ගේම් එකට තමයි මං ගේන්නේ. Minecraft, Roblox, Free Fire. ඒ තුනෙන් මේ Roblox දන්නේ නැත්තම් ඒකෙන් මං. මේ වීඩියෝ එක අතරතුර ප්ලේ කරන්න බෑනේ. චාටර්නේ, තේරෙනවනේ. ඒ හින්දා මම මේක වෙනම වීඩියෝ එකකින් ගේන්නම්. මගේ වීඩියෝ එක හොඳයි නම් හොඳයි කියන්න, අවුල් නම් අවුල් කියන්න, මට වැරදි හදාගන්න. මගේ මයික් එක එච්චර ක්ලීන් නෑ ඉතින්. මං මේ එන සිකුරාදා නෑ, මේ එන සෙනසුරාදා මේ 4 versus 4 එකක් ගේනවා. ඒ 4 versus 4 එකට එන්න කැමති අය ID එක දාලා තියන්න. ආයෙත් මතක් කරනවා ඔයාලට මේ මගේ වීඩියෝ එක අවුල් නම් ඇත්තටම කියන්න ඕනේ. මට වැරදි හදාගන්න ඉතින්. අපිට තේරෙන්නේ නෑ නවකයෝ වගේ. ඉතින් වැරදි හරි හොඳයි නම් හොඳයි, අඩුපාඩු තියෙනවා නම් අඩුපාඩු දාන්න, හොඳයි කියලා යන්නත් එපා. අඩුපාඩු තියෙනවා නම් අඩුපාඩු දාන්න, හිත රිදෙන්නේ නෑ. It's top secret. මොකද්ද බං ඒ සීක්‍රට් එක? ටොප් සීක්‍රට් කියලා එකක්. ඒ අර මෙතනින් වැටෙනවනේ කැරි කැරි. අන්න ඒකෙන් අර ආර්සනල් එක හරි නැත්තම් ෂොක් වෙන මොකක් හරි ආවොත් ඒ දෙක තමයි සුපිරිම. නැත්තම් වැඩක් නෑ ඉතින් එච්චර. අර මේකේ දැන් හෙන ගහනවනේ. ඕකට තමයි කියන්නේ. යුද්ධයට යනකොට හෙන ගහන්න එපා කියන්නේ. අපි යුද්ධෙට ඇවිදින් ප්‍රභාකරන් මරලා. මම කොල්ලෙක් තව YouTube channel එකක් පටන් ගන්නකෝ. මං එහෙම වුණොත් එයත් එක්කම එන්න. එතකොට දෙන්නටම වීඩියෝ අප් කර හැකිනේ. අනේ ෂුවර් මේ සබ් පාරක් දාන්න කරුණාකරලා ප්ලීස්. සබ් පාරක් දාලා ලයික් පාරක් දාලා කොල්ලෙක් ගොඩ යන්න යන්නේ. සපෝට් එකක් දෙන්න. මොකක් හරි කරමු නැද්ද? මොකෙන්ද මේ ආරක එන්නේ? ඔයාලා පුළුවන් තරම් මෙන්න මේ හෝස් එකතු කරන්න. ආයේ මේ නිල් පාට හෝස් වගයක් තියෙන්නේ. අන්න ඒක එකතු කරන්න. මාර වාසිය හොඳේ. ගහන්න පුළුවන් ඕන එකෙක්ට. මං ඇත්තටම හෙරොයික් ගහනකන් ආවේ මේ මේවා දාගෙන. ස්නයිපර් ස්කිල් දාගෙන ස්නයිපර් මම දැම්මේ. අපි කොහොම හරි ලංකාවේ B2K කෙනෙක් බිහි කරමු. මං දන්න කොල්ලෙක් නම් ඉන්නවා. ඌත් YouTube channel එකක් කරනවා. SKS එක. අඩෝ ඒකේ ස්කින් එක ලස්සනයි ඈ. අඩෝ. අන්න නේ. ඒ ඌ අර පේන්නේ නැති ස්කිල් එක නම් මහා ජරාවක් නේ. මාර පේන්න බෑ ඒක. කොහෙන්ද බං ගැහුවේ? ගහන තැන කියලා ගහන්න. මොකද අපි ඩාන් වෙනවා ඩූන් වෙනවනේ. එනමියා වුණත් ගරු කළ යුතුයි. අඩෝ කොහින්ද බං ගැහුවේ? අම්බෝ ඉන්න බෑ මට නම්. ඉතින් මං මේ ඊට පිටින් ඊ යන්න බං පේන්නේ නැති ඉඳලා බං. ඊ ඊ කොහොමද බං? අඩෝ යන එන මේකෙන් කනවා යකෝ. හරියන්නේ නෑ. බැහැන්කෝ. බැහැලා ගැහුවේ නැත්තම් මං ආයේ YouTube කරන්නේ නෑ. මං කොයි දවස් තුනකට වගේ අඩෝ වෙනකොට ගහයිද දන්නේ නෑ බං. ඌ කනවා. යනවා කොහොමද. අඩෝ කනවනේ යන දැන් මැච් එකෙන් මුන්. පයින් මට ඒ හතේ උන් මං හම්බෙන්නේ ඈ. පා වෙනවා. මටත් ඇති. මට එපා හොඳත්. අනේ මේ ලයික් පාරක් දාන්න කරුණාකරලා ප්ලීස්. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි කියලා හිතාගන්නේ. අදට වීඩියෝ එක ඉවරයි. එච්චර ඉතින් ඔයාලට කම්මැලි නේද? මං දන්නවා. මේ වුණාට වීඩියෝ එක බලන ඔයාලට ස්තුති, බොහොම ස්තුතියි. මේ අනේ සබ් පාරක් දාන්න ඉතින් බැලුවා නම් ඔය වගේම ලයික් පාරක් සබ් පාරක් කමෙන්ට් එකක් දාන්න. මං ඔයාලට කියන්න හිටියේ Roblox එකද Minecraft එකද Free Fire එකද කියලා වැඩිම කමෙන්ට් තියෙන ලයික් එක තමයි මං ගේන්නේ. නැත්තම් වැඩිම කමෙන්ට් තියෙන, වැඩිම කමෙන්ට් ගානක් දාලා තියෙන හරි කමෙන්ට් එකට වැඩිම ලයික් තියෙන එක හරි තමයි ගේන්නේ. ඉතින් බයි බයි. සුබ පැතුම් ඔයාලට බයි එහෙනම් අපි කැපුණා කොල්ලෝ..